වෙන. හැමෝම නැගිටින්න බලන්න ඉන්න තැන් වල. ඉන්න තැන් වල නැගිටින්න බලන්න. හරි ඔන්න ආශිර්වාද කරනවා මෙන්න මේ විදිහට. හරිද? සියලු බුදු පසේ බුදු මහරහතන් වහන්සේලාගේ ආනුභාවයෙන්ද, සියලු දෙවි දේවතාවුන් වහන්සේලාගේ ආනුභාවයෙන්ද, හරිද? ඒ වගේම ඔයාලගේ කරපු යම් තාක් කුසල් ආනුභාවයෙන්ද, හරිද? ඒ වගේම අවංකවම අවුරුදු දෙක පුරාවටම ඉගැන්නුවා කිසි දෙයක් මග නොහැර. ඒක සත්‍යයි. හරිද? ඒ සත්‍යානුභාවයේ ආනුභාවයෙන්ද, ඒ වගේම ලංකාව පුරා ලක්ෂ ගණන් දරුවන්ට ඉගැන්නුවා. සමහර වෙලාවට නොමිලේම උගන්ලා තියෙනවා ලක්ෂ ගණන් දරුවන්ට. ඒකත් සත්‍යයිනේ. ඒ සත්‍යානුභාවයෙන්ද ඒ සියලු පින් අපේ දරුවන්ට අනුමෝදන් වේවා. ඒ සියලු සත්‍යානුභාවයෙන් අපේ දරුවන්ගේ මේ විභාගය සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා. කිසිදු කරදර බාධකයකින් තොරව විභාගයට මුහුණ දීමේ හැකියාව, ශක්තිය, ධෛර්යය උදා වේවා.